ගාලා ක්‍රීම් ගාලා වගේ හිටින්න ඒක එළියෙම තියන්න තියලා තිබුණා දැන් චරිත ඇවිල්ලා ඉක්මනට බැනලා කාලා කොහමරි උගුරෙන් පල්ලෙහාට යන්න නැතුණා උන්ට තේරලා තියෙන මේක මේ පාන් එකට බටර් නෙවෙයි ගාලා තියෙන්නේ ඒ කියන්නේ කරගන්න දෙයක් නැතුවම ඇයි ගේන කෑම ටික කවදාකවත් කන්න අම්බෙන්නේ මට එහෙම ඇත්ත චරිත එහෙම හැමෝගෙම කෑම කන්නේ හොඳ නැහැනේ දැන් ගේන පොඩි ගානත් භාෂණයි කෑම් පෙට්ටියට දානවා නේද ඊට පස්සේ ආයෙ ගිහින් කන්නත් බෑනේ සල්ලිත් බෑනේ නේද ඉතින් කායි හරි කෑම කනවා ඇති මේ කන්සර් ඇයි චව් චව් කියන්නේ ඔක මම හිතන්නේ අපේ මේ එහෙම ගන්නෙ නෙවෙයි මම හිතන්නේ ඔක මේ ඔය එක දවසක බැඳිච්ච නමක් ඕක ආ එහෙමද එක දවසකට ආපු එකක් දැන් ඒක රෙජිස්ටර් වෙලා දැන් ඒක රෙජිස්ටර් වුණෙත් නෑ ඒක ඒක රෙජිස්ටර් කරන්න හදන එක හදන එක තාම ප්‍රෝග්‍රෑම් එකේ මට දෙන්න තාම දාගන්න බෑ ඒක ඒක මේ මම හිතන්නේ අපි මොකක් හරි ඔය ට්‍රිප් එකක් ගිහිල්ලා එන ගමන් මොකක් හරි තැනකට මම හිතන්නේ යන්න එපයි කියපු තැනකට යන්න හදනකට මම එපා එපා කියලා කෝ යන්න දාන්න එපා කියලා මොකද මොකක් වෙලාවට අපි ගියොත් එහෙම මොකක් හරි වුණොත් එහෙම යාළුවෝ ටික නේ වැටෙන්නේ මාගේ නම තමයි පත්‍රේ වැටෙන්නේ ඒකද මම වැඩි කැමති නැහැ ඔයගේ දේවල් යනවට ඒකින්ද යන්න එපා කියද්දි කොහොම හරි අතුල්ට ගියා ගිහිල්ලි වල වාහනේ හිර වුණා ඊට පස්සේ වාහනේ ගන්න ගිහිල්ලා ආයේ තව වාහනයක් කියලා තව වාහනයක් හිර වුණා ඉතින් ඒ විදිහේ හැම එකදින් මං කිව්දි මං ඕක කිව්වනේ ඕක කලින් වෙනවා කියලා ඒකෙදි අර ආ ඒක තමයි චව් චව් කියන්නේ නේද හරි මේ හරියන්නේ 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 කියනවා ආ එහෙම ආපු නමක් නේද දැන් කමක් නැද හර්ෂණ විස්තර ගොඩක් තියෙනවා හිමින් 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 මේ ඔක්කොම එකපාර කියන්නත් බෑනේ දැන් කොහොම හරි කමන්නේ වැරදි වැඩ කරලා ෂේප් වෙලා යන හරි දක්ෂයිලු නේද වැරදි වැඩ කරලා ඔව් වැරදි වැඩ කියන්නේ බොරු කියලා හරි මොකක් හරි මොනවා ඒ වැරදි වැඩ කරෙන්නේ නැහැ වැඩිපුර ඒකයි ෂේප් වෙලා යන්නේ ඉතින් ඒකයි ආහා පොඩි කාලේ ඉඳලම සහජ හැකියාවක් තියෙනවා වැරදි වැඩක් කරලා බේරෙන්න කියලා තමයි මට නම් ආවශ්‍ය නෑ වැරදි වැඩ කරන්නේම නැහැ ඕන එකක ඕන වැඩක් කරලා බේරෙන්න වැරදි වැඩ කරනවා හරිය අඩුයි ඉඳලා ඉතල වැරදි වැරදිලා වැරදි වැඩක් කරනවා ආහ් කළ තුන් දෙනාගේ තමයි ඒ විස්තර අහන්නේ හරි දැන් කොහොමද පාසලනේ කාලේ මේ කන්ෂන මේ දැන් හරි තාත්තාගේ දේශපාලන පසුබිම එහෙම තියෙන නමුත් ඔයාගේ තමුන්ගේ පුද්ගලිකව අදහසක් තිබුණත් මම මේ වගේ වෘතියක් කරන්න ඕනේ දැන් ඔයා පාසලන කාලේ දඟලන්නේ නැද්ද අතරම එහෙම එහෙම්මම නැහැ පාසලන කාලේ අතරම මොකද මුල් අවුරුදු 6ම නුවර හිටිය අතර මම විතරයි නුවර හිටියේ මගේ සහෝදරයෝ සහෝදරි සියලු දෙනාම හිටියේ කොළඹ මම විතරයි නුවර පාසල් යන්න පටන් ගත්තා මොකද මම ඉස්සෙල්ලම අතරම පාසල් යන්න පටන් ගන්න හැදුවේ මාතර නමුත් 89 අවුරුද්දේ පටන් ගන්නකටම තිබුණු භීෂණයත් එක්ක මාතර අතරම කොළඹවත් ඉස්කෝලේ යන්න පුළුවන් කමක් තිබුණේ නැහැ ඒකින්ද නුවර පටන් ගත්තම අතර මට අතරම පෞලෙන්ටියක් ඈත් වෙලා වගේ හිටියේ පළවෙනි අවුරුදු 6ම ඒකින්ද දේශපාලනය ගැන එහෙම කිසිම අවබෝධයක් තිබුණෙත් නැහැ තාත්තා මොනවද කරන්නේ කියන එක පිලිමන්ද එහෙම එච්චර ලොකු හැඟීමක් තිබුණේ නැහැ. ඔව්. ඉතින් හුඟක් වෙලාට ඉන්න යාළුවෝ ටික තමයි මොකද බෝඩිමේ හිටියේ අවුරුදු 6ම. ඒ බෝඩිමේ ඉන්නේද්දි ඉතින් ඒ යාළුවොත් එක්කම ඉදිරියට ආවිල මම දේශපාලනය කරන්න නම් ඒ කාලේ කිසිම ඕනකමක් තිබුණෙත් නැහැ. එහෙම උනන්දුවක් තිබුණෙත් නැහැ. පහු කාලින්න තමයි තාත්තගේ අන්තිම මැතිවරණ දෙකේදී වගේ පොඩ්ඩක් සම්බන්ධ වෙලා වැඩ කරද්දි දේශපාලනේ මොකද්ද කියන එක පොඩ්ඩක් ඇඟට ආවේ. හැබැයි ඒත් හිතුවේ නෑ 2009 වගේ අවුරුද්දක මෙච්චර ඉක්මනට දේශපාලනය කරන්න බලාපොරොත්තු වුණත් එච්චර ඉක්මනට දේශපාලනය කරන්න සිදු වෙයි කියලා. මොකද ඒ වෙලාවේ ඇත්තරම ඒ තාත්තට සිදු වෙච්ච බෝම්බ ප්‍රහාරයත් එක්ක ඇත්තරම මම ඕස්ට්‍රේලියාව ඉඳලා ගිහිල්ලා සතියයි ලංකාව නිවවුඩට ඉඳලා සතියයි ඉක්මනටම ආවා. ආවට පස්සේ ඇත්තරම යන්න බැරි වුණා හැමෝම. දිගටම මෙහෙ නැවතුණා. නැවතුණාට පස්සේ ඊළඟට මැතිවරණයක් ආවා මාස 4කින්. ඒ වෙලාවේ තාත්තගේ ළඟ වැඩ කරන සියලු දෙනාම ඒ වගේම පාක්ෂිකයන් සියලු දෙනාම ඉල්ලීමක් කරා. තරංගෙට ඉදිරිපත් වෙන ඒත් මම අවසාන මොහොත වෙනකම් බෑ කියලා හිටියේ. අතර මගේ නොමිනේෂන් දෙන්න ඉස්සෙල්ලා දවසේ තමයි ඉල්ලීමක් කරේ මේ මෙහෙම තරඟ කරන්න කියලා. දවස් 45ක් වගේ කැම්පේන් එකක් කළා තමයි. ඉතාමත්ම කෙටි කාලෙකින් මේ දේශපාලනට පිවිසියේ. නෑ නේද? ඒ කියන්නේ තව දුර ගමනක් යන්න තියෙනවානේ. හර්ෂණගේ විස්තර ටික කතා කරමු. ඊට කලින් මේක පාස් කරන්න කන්සලට. තා පුම්බන්න මොන හරි. පුම්බන්න තමයි තියෙන්නේ මේකත්. මේ මේ මෙහෙමයි. දැන් ගේම් එක. දැන් ඊට පස්සේ බර්ත්ඩේ එකක් ඒව තියෙනවා. නෑ. අපි එකේ ඉඳන් ගණන් කරගෙන යනවා. හරිද? මගේ පටන් ගන්නවා. ඉලක්ක සංඛ්‍යාවල් තියෙනවා 2 4 6 8.
එහෙම ඉරට්ට සංඛ්‍යාවක් එන තැන ඒක ඒ අංකේ කියන්නේ නැතුව කවුන්ට් කරන්නේ නැතුව මේක බිඳින්න ඕනේ. ආහා. හරි. හරි. පැහැදිලිද? ඉරට්ටේ සංඛ්‍යාවවලදී විතරයි. හරි. හරි. දැන් මම පටන් ගන්නවා. මම පටන් තියාගෙන ඉන්නවා. 1 3 නෑ අයියෝ. 5 අද හරි ආයි පටන් ගමු ආයි පටන් ගමු ආයි පටන් ගමු පරාදයි පළවෙනි සැරේ නෑ ඒක ට්‍රයල් එකක් කියන්නේ නෑ හරි අර කතාවනේ ඕනම දෙයක් කරලා බේරලා ඉන්න දන්නවා කියන්නේ අපරාදේ ලෝය කෙනෙක් වෙන්න තිබ්බේ හරි 1 3 5 පිම්බෙන්න නැති යන දිලා නෑ නෑ ට්‍රයි කරන්න දැන් ගන්න 7 9 කුලට නාවත් ගීතේ නේ රුකාන්ත ගුණතිලක සින්දු දෙකක් ඉවරයි තව හතරක් තියෙනවා.
හරි අපි බ්‍රේක් එකක් ගමු. දැන් මේ උසාවියට කවුද ගොඩක් අකමැති මෙච්චර කවුද? කංචන. උසාවියට අකමැතිද? උසාවිය නෙමෙයි. උසාවියට උසාවියත් එක්ක. උසාවියට අකමැති. උසාවියට කවුරුත් කැමති නෑ නේද? හරි අපි බ්‍රේක් එකක් ගමු. බ්‍රේකින් පාස්. අපි මේ උස ප්‍රශ්නයක් ගන්න කතා කර කර හිටියේනේ. අයි හර්ෂ් එක පාටම කිව්වේ මේ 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 කංචන තමයි කියලා උසාවිය. මම හිතුවේ උසාවිය කියලා දැහුනේ නැත්තම් උස කියලා දැහුනේ. නෑ මට හිතුනේ උසාවිය වගේ. උසාවිය ගැන කතා කරන්න ඕනේ. ඉපා ඕනේ. නිකන් එතන ඉර යන්න ඕනේ නෑ. ඔව් ඒක තමයි. කවුරු නඩු දයි දන්නේ ඊට පස්සේ නේද? කංචන එහෙම අකමැත්ත නැහැ නේ උසාවිය. නෑ උසාවිය ගැන කිසියක් අකමැත්තක් නැහැ. මම පවුලේ ඉන්නේ උසාවිය. මම විතරයි ඉන්නේ පිටු මිනිහා. මම තාත්තත් 6යි 4ක්, මල්ලිත් 6යි 4යි. අනිත් මල්ලි හයකට කිට්ටුයි. එහෙමද? ඔක්කොම හයකට කිට්ටුයි. නංගි ආන්තම් මටඩිය පොඩ්ඩක් අඩුවෙන් ඉන්න ඇච්චරයි. හොඳ වෙලාවට. හොඳ වෙලාවට. හරි. දැන් මේ කංචන ගොඩාක් ආස සින්දුව මොකද මම ගන්නෙ මේ කරකාර බන්දාලා මොකද මේ සින්දුව? ඒක ඇත්තම ඒ සින්දුව ඇත්තම හුඟක් ප්‍රිය කරන සින්දුවක් ඒක. අද කියන්නද ඒක? නෑ ඒක කියන්නේ කිව්වොත් කියන්නේ හර්ෂණත් උදව් කරන්න කියයි. මොකද ඒක ඇත්තම මගේ තාත්තගේ ප්‍රියතම සින්දුව. ප්‍රිය කරපු සින්දුවක් හැම තැනකම ගියාම කියපු සින්දුවක්. හැබැයි මම හිතන්නේ මම ඒක කියන්න යන්නේ නැත්තේ මොකද තාත්තා වගේ කියන්න පොඩ්ඩක් අමාරුයි ඒකින්ද. නෑ තාත්තා වගේ කියන්න බෑනේ පුතාට නේද? පුතේ පුතායි විදිහින් කියන්න ඕන තින්ද. කියන්න ගියා අමාරු වෙන්න තින්ද ඈ ඒ සින්දුව ටික අමාරු අමාරු සින්දුවක් කියන්නේ ඊට වඩා අමාරු සින්දු දෙකක් දැන් දෙන්නම් කිව්වා නේද කොලේ බලන් කියන්නේ ඔව් අපි ලියලා දෙන්න මේ වචන ප්‍රශ්නයක් නැහැ ටග්ගාලෝක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් විනාඩි ඒ ප්‍රශ්නයක් නැහැ මේ දැන් ක්‍රිකට් ක්‍රීඩාවට දෙන්නම කැමතිනේ නේද ක්‍රිකට් ප්ලේ කරන්න තියෙනවානේ මේ හර්ෂණ මන්ත්‍රීතුමා තමයි ක්‍රිකට් බෝලේ මේ කොට්ටයට තියාගෙන ඉඳාගන්නේ ක්‍රිකට් ගැන හීන දකින්නේ ඔක්කොම නේද එහෙම තිබුණා නෑ නෑ ක්‍රිකට් ඉතින් පොඩි කාලේ ඉඳන්ම ඉතින් ආසා කරපු ක්‍රීඩාව තමයි ක්‍රිකට් ක්‍රීඩාව ඉතින් under 13 ඉඳන් under 19 first 11 ගහනකම්ම ඉතින් ක්‍රිකට් ආසාවෙන්ම ක්‍රීඩා කරා මේ කොට්ටයට තිබ්බේ කතාවක් නක් මතක නැහැ කලා තුන් දෙනා එක්කෙන් තමයි මේ විස්තර නෑ නෑ ඉතින් ඒ සමහර කාලවල මේ නිින්ද ගිහිල්ලා වෙන්නේ නැති නිින්ද ගිහිල්ලා ආ නිින්ද ගිහිල්ලා වෙන්නේ නැති නේ කොට්ටයට බෝල ගිහිල්ලා එහෙම මිසක් මේ නැත්නම් ඉතින් අද කොට්ටයට තිබ්බ පුදිය ගන්නත් අමාරු වෙන එක මේ කොට්ටෙත් එක්ක ඔව් ප්‍රශ්න තියෙනවානේ නේද ඒ නිසා හරි කමන්නේ හරි අර කතාව නම් හරියටම හරි තමයි නේ කක්කාල ප්‍රශ්න වලින් බේරෙන්න දන්නවා බේරෙන්න දන්නවා නේද කමන්නේ දැන් මේ කංචන මේ අපි ආදරය ගැන කතා කරමු නේ හොඳයි නේද කමන්නේ මේ කංචන වේකන්සිස් තියෙනවනේ නේ කතා මේ වේකන්සි මැරිඩ් නෑනේ තාම නෑ තාම තියෙනවා වේකන්සි ඕන තරම් තියෙනවා වේකන්සි ඕන තරම් කාලේ තියෙනවා කාලේ තියෙනවා අප්ලයි කරන්න පුළුවන් නේ අප්ලයි කරන්න පුළුවන් ඕනෙක ඉන්න ඕනෙක ඉන්න බයෝඩේටා එක ගෙවන්න පුළුවන් නේ හර්ෂණ කිවර ඒකෙන්ද ඔව් මොකද හුඟ කාලයක් යනකම් හර්ෂණ මාකට් එකෙන් අර එළියට යනකම් ටිකක් අපිටත් අමාරු තිබුණා ආ ඒ කියන්නේ එච්චරට ඇඩ්මයරස් නේ එහෙම කිසිම දෙයක් නෑ අපි ඉක්මනට හර්ෂණ බන්දලා දෙන්න තමයි බැලුවේ ඉක්මනටම ඒ කොහොමරි බන්දලා දුන්නා නේද හතරක් හැපිලි බැරි යාළුවෝ ටිකක් දැන් ඔක්කොම මගේ 90ක් විතර බැඳලි ඉවරයි. ඒකින්ද දැන් අර එක්කෙනයි දෙන්න ඉතුරු වෙලා ඉන්න. තමයි ඉතුරු වෙලා ඉන්නේ. පොඩ්ඩක් හරි බලනවා හැරිලා හරි දැන්. හරි. අපි කියමු ආදරය ගැන කියන්නේ කිතින් අදහස? මොකද්ද ආදරේ ආදරේ ගැන විශේෂයි ස්කෝලේ යන කාලේ ක්‍රෂර්ස් ට්‍රයි කරපු ගර්ල් ෆ්‍රෙන්ඩ්ස්ලා බෑ කියපු ගර්ල් ෆ්‍රෙන්ඩ්ස්ලා අපෝ බෑ කියපු උන් තරම් ඉන්නවා. ආයි නෑ ස්කෝලේ යන කාලේ අත්‍තරම ස්කෝලේ යන කාලෙම අත්‍තරම උසස් පෙළ වෙනකම්ම වගේ එහෙම සම්බන්ධයක් තිබුණේ නෑ බොරු නෑ අත්‍තරම මොකද ඉස්සල්ලාම පළවෙනි අවුරුදු 6ේ හිටියේ බෝඩිමක හිටියේ හොස්ටල් එකේ අවුරුදු 6ක් යනකම් නුවර ජෝසි නුවර යන්න බැරි තත්වයක් උදාවුණා නුවරට යන්න බැරුව කොළඹට ආවා කොළඹදිත් එහෙම තිබුණේ නෑ අන්තිම අවුරුදු දෙකේ විතර වගේ තමයි එහෙම සම්බන්ධයක් පටන් ගත්ත ඉස්සෙල්ලම ඊට පස්සේ මම වැඩි කාලයක් හිටියේ නැහැ ලංකාවේ ඊට පස්සේ ආයේ ලංකාවට ආවට පස්සේ ආයේ එක සම්බන්ධයක් තිබුණා ටිකක් දිග කාලයක් ගිය එකක් ඊට පස්සේ දේශපාලනයට පැමිණීමේ වගේ එක එක විවිධ හේතු හින්දා ඊට පස්සේ ඒක නවත්තන්න සිදු වුණා ඊට පස්සේ 2010 වගේ ඉඳලා තාම වෙනකන්
එහෙම ෆ්‍රී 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 හා ඒ කියන්නේ මම ෆ්‍රීනේ මාකට් එකේ ඉන්නවා ළඟදී මැරි කරන්න එහෙම අදහසක් නැහැ නේද එහෙම අදහසක් නැහැ තාම නැහැ එහෙමද ඒ කියන්නේ දැන් මම මැරි කරන්නේ නැහැ මෙහෙම ඉදිරිය ඉන්නවා නෑ එහෙම තාම එක්කෙනෙක් එහෙම හම්බෙලා නැහැ කවුරු ඉන්නවා නම් එවන්න අර කලින් එක්කෙනා ඉතින් අයින් වුණේ පොලිටික්ස් වලට ආපුවන්දද ඒකත් නේ හුඟක් වෙන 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 ප්‍රශ්න ඒක ඒක වඩන්නේ මම ඒ කියන්නේ යත් ඉගෙන ගන්න කාලේ ඉතින් පොලිටික්ස් කියන්නේ නෝ මේකත් නෝ පොලිටික්ස් ඕ යන්න නෝ පොලිටික්ස් නේ හරි දෙක් එක්කෙනාගේ ඉතින් පර්සනල් රීසන්ස් තියෙනවනේ එහෙම ප්‍රශ්න නැහැ මේ ඉතින් හර්ට් වෙලා තියෙනවද මේ මේ ඇෆෙයර්ස් වල ඔව් අනිවාර්යයෙන් එහෙම හර්ට් වෙච්ච වෙලාවට මූඩ් එක මූඩ් ගහලා මොනවද කරන්නේ මූඩ් ගහලා එහෙම ඉන්නද නෑ නෑ යාළුවොත් එක්ක ඉන්න හුඟක් වෙලාට මොකද මං හුඟක් මගේ යාළුවෝ ටික ගත්තම අපි හර්ෂණලා අපි ඔක්කොම වගේ ගැන අපිත් දෙක පොඩි කාලේ ඉඳලා පිටපු යාළුවෝ තාමත් ඒ යාළුවෝ තමයි ඉන්නේ හා ඉතින් ඒ කණ්ඩායමත් එක්ක හුඟක් වෙලාවට අපි දැන් තුනත් හර්ෂණ අපි හැමදාම සතියේට දෙසරක් තුන්සරක්වත් අපි හම්බ වෙනවා කොළඹට ආවම හම්බ වෙනවා දෙපැත්තක හිටියා කියලා එහෙම නැහැ ඔව් යාළුකමක් තියාගන්න පුළුවන් යාළුකම තියෙනවා මොකද හර්ෂණගේ වැඩිම කට්ටින්නේ අපේ පැත්තේ ඒකින්ද ඒ නිසා ඒකත් තියෙනවා එහෙම එහෙම මූඩ් ගහලා එහෙම නෙමෙයි හුඟක් වෙලාට ඒ වෙලාවට වැඩ කරන්න යොදවන කාලේ වැඩි වෙනවා පැය 24න් පැය 18ක් 20ක් වගේම වැඩ කරන්න වෙලාව තියෙනවා වැඩ කරන්න හර්ෂණ අපිට කියන්නකෝ දැන් මේ කොහොමද ආදරේ ගැන මොකද දන්නේ දැන් අවුරුදු 4ක් බොහොම සන්තෝෂයෙන් විවාහ වෙලා ඉන්නවා කියලා කිව්වා ඊට කලින් තමුන් පාසල යන කාලේ නේද ඊට පස්සේ කාලේ දැන් මේ කැන්සර් කිව්වේ අපෝ බොහොම ඉක්මනට අසාධාරණ දුන්නේ නේද නැත්තම් හරි කරදර මගේ ෆස්ට්ම ක්‍රෂ් එක තමයි මම මැරි කරේ පොරු කියන්නේ නෑ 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 ඇත්ත ඇත්ත මෙහෙමයි මම මොකද පුට දැන් බජට් එකේ නෑ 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 මගේ ෆස්ට්ම ක්‍රෂ් එක තමයි මැරි කරේ එහෙම තමයි කියලා දෙන්නේ මිට නෑ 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 කියලා දෙන්නේ නෑ ඒ ඒ වුණාට එහෙම දෙයක් මේ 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 පවුගේ අවුරුදු පහක් විතර වෙනකන් එහෙම දෙයක් උන්නේ නෑ ඉතින් මගේ වයිෆ් ගේ අම්මයි තාත්තයි මගේ අම්මයි තාත්තයි අපි පොඩි කාලේ ඉඳන් යාළුවෝ යාළුවෝ පොඩි කාලේ ඉඳන් එතන මගේ ඒ මගේ දෙමාපියන් උයි මේ ශර්මිලාගේ දෙමාපියන් උයි මේ පොඩි කාලේ ඉඳන් අපි යාළුවෝ ඒකින්ද අපි පොඩි කාලේ ඉඳන් හොඳට දන්නවා ඉතින් ක්‍රෂයක් තිබ්බට ඉතින් මොනවත් උන්නේ නැහැ මං හිතුවේ නැහැ මේ chance එකක් තියේ කියලා වෙන කාටවත් මොක් කරන්න දුන්නේ නැහැ ආ ඒක වෙන කාටවත් යාළුවෙන්න දුන්නේ නැහැ නෑ නෑ ඒක මොක් කරේ බ්ලොක් එකක් දැම්මා ඇත්ත දර්ශ නෑ නෑ ඒක දැන් නැහැ ඉතින් අපි මේ මේ වෙන වෙන අයත් එක්ක සම්බන්ධතාව තිබ්බා ඊට පස්සේ මේ මේ ඊට පස්සේ දැන් ඉතින් අවුරුදු 5කට 6කට කලින් ඉතින් ඒක අපහු අපි වැය එකක් පත් වුණා. හරි දැන් ඉස්සලම දැන් හරි ක්‍රෂ් එකක් තිබුණා නේද? ඉස් බිල්ඩ් ෆැමිලිස් වල තියෙන යාළු කම නිසා කියන්න බෑනේ. ඉතින් ඔක ඉස්සලම කොහොමද කියලා කිව්වේ? නෑ නෑ. ඒ කියන්නේ මේ පොඩි කාලේදී ඉතින් ක්‍රෂ් එකක් තිබ්බ කියලා කිව්වේ නෑ. ඔව් හරි මං කියන්නේ ඊට පස්සේ දැන් යාළු වෙන්න. ඒ කියන්නේ ප්‍රොපෝසල් එකක් දෙන්න. නෑ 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 නෑ. ප්‍රොපෝසල් එකක් නෙමෙයි අපි ට්‍රිප් එකක් ගියා. හා අපි මේ ඩවුන් සවුත් ට්‍රිප් එකක් ගියා. ඉතින් මේ ට්‍රිප් එකේදී තමයි මේ මේ ඉතින් මේ මේ පොඩි සම්බන්ධතාවයක් ඇති වුනේ. ආ හරි හරි හරි. ගාල්ලේදී. ඒක තමයි විස්තරේ නේ. හරි දැන් මේ දැන් ඉතින් මේ තුමියත් බලාගෙන ඇතිනේ නේ. දැන් මේ බබල්ස් මේක ඉවර වෙනකම් බෝල් පුම්බන තමයි දෙන්නේ. ඔක්කොම පුම්බන දේවල් දෙන්නේ. හරි අපි මේ කණ්ඩායමට කියමු අපිට තව සෝන් එකක් ප්ලේ කරන්න කියලා. හ්ම්. එතකම් මොකද අපි කරන්න කියන්නේ? ඉතින් ඔක ඉවර. ඔක ලික්විඩ් එක ඉවර කරාම බබල්ස් වෙන්න. කොහෙන්ද? කාන්සල් පටන් ගන්න කාන්සල්. බෑන්ඩ් එක ස්ටාර්ට් කරන්න සින්දුවක්. තව බබල්ස් වැඩි.